දැන් මේ බුලට් එක මේ ඩාට්ස් බෝඩ් එකේ ටච් වුණ ගමන් තුවක්කුව උණ්ඩය හා මේ ඩාට්ස් බෝඩ් එක නොපෙනී ගිහින් you win කියලා ඩිස්ප්ලේ වෙන්න අවශ්‍ය වෙනවා. මම events ක්ලික් කළා. දැන් when touches block එක workspace එකට drag කළා. දැන් පළවෙනි ඉතලේ ක්ලික් කරලා බුලට් එක තේරුවා. දෙවෙනි ඉතලේ ක්ලික් කරලා ඩාට්ස් බෝඩ් තේරුවා. නැවත මම sprites ක්ලික් කළා. දැන් remove block එක when touches block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා බුලට් එක තේරුවා. නැවත මම sprites ක්ලික් කළා. දැන් remove block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා තුවක්කුව තේරුවා. නැවත මම sprites ක්ලික් කළා. දැන් remove block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා ඩාට්ස් බෝඩ් එක තේරුවා. දැන් you win කියලා ඩිස්ප්ලේ වෙන්න අවශ්‍ය නිසා අපි ඒ ස්ප්‍රයිට් එක හදමු. මම ස්ප්‍රයිට් ක්ලික් කළා. දැන් make new sprite at block එක workspace එකට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා you win තේරුවා. දැන් මේ ස්ප්‍රයිට් එකේ ප්‍රමාණය 200ක් විදිහට සකස් කරමු. මම sprites ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා you win sprite එක තේරුවා. මෙතන මම 200 කියලා ටයිප් කරනවා. ඔන්න දැන් හරි. දැන් run button එක ක්ලික් කරලා මේ ක්‍රීඩාව කරන්න. හරිම විනෝදජනක දෙයක් වෙයි. දැන් ඔයාලා හදපු නිර්මාණය මට බලන්න 0.76යි 812යි 52.44 දුරකථන අංකයට WhatsApp කරන්න. ඔයාලගේ යාළුවන්ටත් නිර්මාණය ගැන කියන්න. ඒ වගේම තව දෙයක්. DP Coding School Telegram group එකට ඔයාලත් එකතු වෙන්න. සෑම සතියකට වරක්ම DP Code Champ Best of the Week වෙන්නත් උත්සාහ කරන්න. ඒ සඳහා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. තවත් රසවත් පාඩමකින් DP Coding School සමග හමු වෙමු. සුබ දවසක්.